නිදහස කරා ගමන් කරන මාර්ගයයි. මම බ්‍රදර් ටෙරන්ස්. අපි කලින් වතාවල කතා කරා යාඥා ජීවිතේට බාධාවල් මොනවද කියලා. ඉතින් මේ ජීවිත ගමනේ ගැඹුරට යනකොට අපි අදාහගත යුතු දෙයක් තියෙනවා. ඒ තමයි අපේ අනන්‍යතාවය මොකක්ද? අපේ ඩෙන්ටිටි එක මොකක්ද කියලා. ඇත්තටම අපේ අනන්‍යතාවය මොකක්ද? අපේ නමද? නැත්නම් අපේ තත්ත්වෙද? අපේ මුදල් වල වටිනාකමද? නැත්නම් අපි කොච්චර උපාධි ප්‍රමාණයක් අරගෙන තියනවද? අපේ ජාතියද? පාටද? ආගමද? මොකක්ද අපේ අනන්‍යතාවය? මම ගොඩක් වෙලාවට මගේ යාළුවෝ සහ අනිත් අයත් එක්ක කතා බහ කරද්දී මට හිච්ච වචන කීපයක් තියෙනවා. ඒ තමයි සමහර අය කියනවා මම මහා කාලකන්ණියෙක්. මම මහා පෞකාරයෙක්. මම සමලිංගිකයෙක්. මම ගණිකාවක්. මම කුඩුකාරයෙක්. මම මිනිමරුවෙක්. මේ වගේ ගොඩාක් දේවල් ඒ මාත් එක්ක බෙදාගෙන තියෙනවා. ඒ වගේම තමයි මමත් ඒ වගේ දේවල් විශ්වාස කරපු පුද්ගලෙක්. මමත් හිතුවා මම මහා පෞකාරයෙක්. මම මහා කාලකන්ණියෙක්. වැඩක් නැහැ. හැබැයි මේ යාඥා ජීවිතය තුළ ජේසුස් මට ඉගැන්වුවා පුතේ ඔබේ පාපී ස්වභාවය නිසාවත් ඔබේ හැඟීම් මොනවද? ඔබේ ආශාවල් මොනවද? අන්න ඒ දේවල් එක්ක ඔබේ අනන්‍යතාවය සසඳන්න එපා. අනන්‍යතාවයේ තේරුම් ගන්න එපා. මොකද හැඟීමක් කියන්නේ එකක්. ආශාව කියන්නේ එකක්. හැබැයි ඒක නෙමෙයි ඔබේ මගේ අනන්‍යතාවය. ප්‍රේමාන්තේනි ඔබේ මගේ අනන්‍යතාවය තමයි ඔබ මම දෙවියන් වහන්සේගේ පුතෙක්, දෙවියන් වහන්සේගේ දුවෙක්. ඒ නිසා අපි මේ ගමනේ අපි අදහමු ඔව් මම මොන පාපී ස්වභාවයේ හිටියත් මමගේ ඇතුළාන්තේ මොන දුර්වලකම තිබ්බත් කමක් නැහැ. ඇයි? මගේ එකම අනන්‍යතාවය තමයි මම දෙවියන් වහන්සේගේ පුතෙක්. මම දෙවියන් වහන්සේගේ දුවෙක්. ඔබ මම ඒක අදහන්න පටන් ගනිද්දී මොකද වෙන්නේ අපේ ඇතුළාන්තේ? අපේ මනසෙන් අපි විශ්වාස කරපු අපි දිහා බලපු විදිය වෙනස් වෙන්න පටන් ගන්නවා. ඉතින් මට මතකයි මම උන්වහන්සේගේ මේ සිදුවීම් සිද්ධ වෙද්දී මම ඇහුවා ජෙසුනි මට කියන්න ඇත්තටම මම කවුද කියලා. උන්වහන්සේ කියනවා 2 සාමුවෙල් පොතේ 7 වෙනි පරිච්ඡේදයේ 14 වෙනි වගන්තියේ මම ඔහුට පියෙක් වන්නෙමි, ඔහු මට පුත්‍රයෙක් වන්නේ කියලා. හෙබ්‍රෙව් 5:5 කියනවා ඔබ මාගේ පුත්‍රයාය, අද මම ඔබ ජනිත කරමි කියලා. මම මගේ ජීවිත ගමනේ මේක අදහන්න පටන් ගත්තා. මම හැම අවුරුද්දක් පටන් ගද්දිම මම ජේසුට කියනවා ජේසුනි මේ අවුරුද්ද ජීවත් වෙන්න මට වචනයක් දෙන්න. මොකද මගේ අනන්‍යතාවය, මගේ හැඟීම්වත්, මගේ ආශාවල්වත්, මගේ අතීතයේ සිද්ධ වෙච්ච, මගේ අතීතෙම මුහුණ දුන්න දේවල්වත් නෙමෙයි. මගේ එකම අනන්‍යතාවය මම දේව පුතෙක්. මම දෙවියන් වහන්සේගේ පුතා. උන්වහන්සේ මගේ තාත්තා. ප්‍රේමාන්ත සහෝදර සහෝදරියනි, මිනිස්සු අපි අතීතයේ සිද්ධ වෙච්ච දේවල් දිහා බලලා අපිට ගොඩාක් දේවල් කියයි. අපේ දුර්වලකම, අපගේ පාපය, අපේ අඩුව, අපේ හැඟීම්, අපේ ආශාවල් දන්න මිනිස්සු අපිට නම් කියයි. අයියෝ ඒකද? ඒ මිනිස්සයා මහා පෞකාරයෙක්. ආපෝ මහා කාලකන්ණියෙක්. එයා අපි දන්නේ නැද්ද එයාගේ කැරක්ටර්? මේ විදිහට මිනිස්සු ගොඩාක් දේවල් කියයි. මං ජීවිතේ මං ගොඩාක් බය වෙච්ච දෙයක් තමයි මිනිස්සු මං ගැන මොනවා කියයිද කියලා. ඒත් ජේසුස් මට කිව්වේ පුතේ මිනිස්සු මොනවා කිව්වත් ඔබේ අතීතයේ සිද්ධ වෙච්ච දේවල් මිනිස්සු වරින් වර විටෙන් විට ඔබට මතක් කරලා දුන්නත් ප්‍රශ්නයක් කරගන්න එපා. ඒ අයට ඔබට සැබෑ ගැලවීම දෙන්න බෑ. ඒ අයට ඔබට සැබෑ නිදහස දෙන්න බෑ. සැබෑ නිදහස, සැබෑ ගැලවීම එන්නේ ඔබ මම අදහද්දී මොන දේ ජීවිතේ සුද්ධ වුණත් කමක් නෑ. මම දේව පුතෙක්, මම දේව දුවක්. ඒක අදහද්දී මම බය නැතුව කියනවා
අපේ ජීවිතේ අපි ලෝකයේ දිහා බලන විදිය වෙනස් වෙනවා. මිනිස්සු දේවල් කියයි කමක් නැහැ. ඔබ අදහන්න පටන් ගන්න. ඔබේ ජීවිතේ මොන දුර්වලකමද තියෙන්නේ? මොන පාපයද තියෙන්නේ? ප්‍රශ්නයක් නැහැ. ඒක ජේසුස් නිදහස් කරයි දවසක. හැබැයි ඔබේ දිහා බලාගෙන ඒ දිහාම නම් බලාගෙන ඉන්නේ. ඒ තුල ඔබ ඔබේ අනන්‍යතාවය නම් හොයන්නේ. අන්න ප්‍රශ්නයක් තියෙනවා. ඒ නිසා මම ඔබට ආරාධනා කරනවා අදහන්න ඔබ දේව පුතෙක්. අදහන්න ඔබ දේව දුවක්. ඒ අදහ ගැනීමේ ජීවිතයට අපි ඇතුල් වෙමු. අපි නවතිමු අනිත් අය දිහා බලලා එයාගේ අඩුපාඩුකම් එයාලගේ ආශාවල් දිහා බලලා අපි කියනවා නම් අපෝ ඒ මහා කාලකන්ණියෙක්, මහා පව්කාරයෙක්, ඒ සමලිංගිකයෙක්, ඒ ගණිකාවක්, ඒ කුඩුකාරයෙක්, ඒ මිනිමරුවෙක් අපි ඒ වචන අපේ ජීවිතෙන් ඈඩ් කරලා අපි හැම කෙනෙක් දිහාම දකිමු. අපි හැම කෙනෙක් දිහාම බලමු. අන්න දේව දුවක්. අන්න දේව පුතෙක්. එතනයි අපිට ගොඩනගන්න පුළුවන් දේව රාජ්‍යය. එතනයි අපිව නිදහස් කරන ගමන් අනිත් අයව අපිට නිදහස් කරන්න පුළුවන්. ජෙස් වේටයි.